ආ මොකෙක් හරි කෑවා බං. තුවාලේ හැටියට නම් විස සතෙක් බං. ඒ මට බයයි බං. හුස්ම ගන්නත් අමාරුයි වගේ. බය වෙද්දි විස පැතිරෙනවා වැඩි. අපේ සීයා මට මේවට බෙහෙත් කියලා දීලා තියෙන්නේ. බොහොම ඉඳහන්. ඒ අනේ ඉක්මන් කරහන්. දැන් අඩුවේ. ඒ හරි ගියානේ බං. උඹ නම් පුංචි වෙද මහත්තයෙක් ඈ. ආ මොකෙක් හරි කෑවා බං. මේ YouTube එකේ බලමු කරන්න ඕන එක බං. YouTube නෙමෙයි යකෝ. ඇම්බියුලන්ස් එකට කතා කරපන්. ඒ බං මේකේ කියනවා මේ කාපු සතාව මුලින්ම අඳුර ගන්න කියලා. මේ පොඩි ඉඳන් මේ ළඟපාත අතු බං. ඒ කොහෙද යකෝ යන්නේ? මෙහෙ වරේ. මට හුස්ම ගන්න අමාරුයි. ආ උඹට අමාරුද? ඉඳන් එහෙනම් වෙන වීඩියෝ එකක් බලමු. තොට පිස්සුද යකෝ? පොඩ ඉඳහන්කෝ බං. මේ විමේෂ් යාළුවා මැරුණහම මොකද කරන්නේ? දුවන්න?